Cái là cỡ là đến Thôi kapan nanti cỡ là đến I'm Zach from Singapore Airlines, General Manager in Sri Lanka. Today is our inaugural flight operations of the 787-10 between Singapore and Colombo. So we are very glad to bring extra seat capacity on this very important route. We are glad to contribute to tourism in Sri Lanka as well as to the export industry. With this aircraft, passengers will have an enhanced travel experience, higher cabin pressure, and a more comfortable journey with us. So we are very thankful for our partners here in Sri Lanka as well as in Singapore to make this happen. Thank you. මම සිංගප්පූරු ගුවන් සේවයේ විකුණුම් කළමනාකරු ශාන් පෙරේරා මට සන්තෝෂයි මේ අවස්ථාවේ ඔබලාට කතා කරන්න අවස්ථාව ලැබීම ගැන. මේ ගුවන් යාන සේවාවෙන් ලංකාවට වැඩිපුර සංචාරකයන් ගෙන ඒමේ හැකියාව අපිට ලැබෙනවා වගේම ලංකාවෙන් වැඩිපුර සංචාරකයන් ගෙන යාමේ හැකියාවක් ලැබෙනවා. ඒ වගේම රටේ ආනයන අපනයන ක්‍රියාවලියටත් සහයෝගය දෙන්න අපි මේ අවුරුදු 53ක අඛණ්ඩ සේවාවක් පවත්වාගෙන යමිති. අපි ඉතාමත් සතුටු වෙනවා. සතියකට ගමන් වාර 4ක් සහිත මේ ගුවන් සේවාවේ පිරිමැසුම් දායක පන්තියේ සීට් 301කුත් ව්‍යාපාරික පන්තියේ ඉතාමත් සුව පහසු ආසන 36කුත් ගුවන් සේවාවට එකතු වෙනවා. ඒ සමගම මගින්ට පිරිමැසුම් දායක පන්තියේ මගින්ට ඉතා විශේෂ අවස්ථාවක් ලැබෙනවා. සාමාන්‍ය ගුවන් සේවාවක පවතින ආසනයක ප්‍රමාණයට වඩා වැඩි ඉඩකඩක් සහිත ආසන ප්‍රමාණයෙන් විශාල ආසනයක් ඔවුන්ට ලැබෙනවා. දැනට ගුවන් ගමන් වාර 4කින් සමන්විත සතියකට ගුවන් ගමන් වාර 4කින් සමන්විත වර්තමාන ගුවන් සේවය ඔක්තෝබර් මාසයේදී අපි ගුවන් ගමන් වාර 7කට වර්ධනය කිරීමට බලාපොරොත්තු වෙනවා. වැඩි සංචාරකයන් ප්‍රමාණයක් වැඩි ලංකාවට ලබා ගැනීම සඳහා